ඔබේ ඉදිකිරීමේ ප්‍රමිතිය හා අලංකාරත්වය ගැන ඔබ සැලකිලිමත්ද. එසේනම් ඔබ ඔබේ නානකාම්බරයටත් විශේෂ තැනක් දිය යුතුයි. මේ සඳහා අවශ්‍ය කල් පවතින අලංකාර හොඳ නිමාවකින් යුත් අනර්ගතත්වයේ දොරක් තෝරාගන්නවා නම් ඒ සඳහා ඇති සුවිශේෂී නාමය වන්නේ ස්විස්ටෙක් ඇලුමිනියම් දොරයි. අපි අද බලමු කොහොමද නිසියාකාරව ස්විස්ටෙක් ඇලුමිනියම් දොරක් සවි කරගන්න කියලා. මුලින්ම ඇලුමිනියම් දොර බහලු ආරක්ෂිත ආවරණය සැලකිලිමත් ලෙස ඉවත් කරගන්න. එවිට ඔබට දැකගන්න පුළුවන් ස්විස්ටෙක් ඇලුමිනියම් දොර සමගම කුඩා පෙට්ටියක බහලු දොර හැඩලේ සහ හැඩලේ සවිකර ගැනීමට අවශ්‍ය උපාංග මෙන්ම දොර සවිකිරීමට යොදාගන්න ඇන ඇතුළු අනිකුත් කොටස්. ඔබ අදාළ ස්ථානයේ දොර සවිකිරීමට ප්‍රථම දොර විවෘත කර ගැනීම සිදු කළ යුතුයි. මේ සඳහා දොර සිරස් අතට තබා හැඩලය තුළට උපාංග ගොන්නේ ඇති හතරැස් යකඩුකුර මෙලෙස සවිකර අගුල තුළට යොමුකර දොර විවෘත කරගන්න. දොර රාමුවෙන් විවෘත කර ගැනීමෙන් පසුව ඔබට දොර සවිකර ගැනීමට ග්‍රිල් කරගන්න පුළුවන්. දැන් ඔබ දොර සවිකර ගැනීමට අවශ්‍ය ස්ථානයේ දොර තබා ස්ප්‍රීතු ලෙවලයක් ආධාරයෙන් දොර අවශ්‍ය පරිදි ලෙවල් කරගෙන සලකුණු කරගන්න. දැන් ග්‍රිල් මැෂින් එකක් ආධාරයෙන් දොර ඇතුල් කැපුමේ සලකුණු කරගත් ආකාරයට ග්‍රිල් කරගන්න. මීළඟට ලොකු ග්‍රිල් කටුවක් ආධාරයෙන් උළුවස්සේ පිටත සිදුර බැසීමට යොදාගන්න නොබ්බිකේ ප්‍රමාණයට සිදුර විශාල කරගන්න. දැන් රෝල් ප්ලග් එකට ඇනේ තදකොට සිදුරට බහා ස්කෘප්පනියන භාවිතා කර සවි කරගන්න. ඉන් පසුව නොබ්බෙකෙන් අදාළ සිදුර වසන්න. එවිට මනා නිමාවක් ඔබට දිස්වේ. මේ ආකාරයෙන් ඔබට අවශ්‍ය පරිදි උළුවස්සේ දෙපසම පෙර සඳහන් කළ අයුරින් බිත්තියට සවිකරගත යුතුයි. දොර සවිකර ගැනීමෙන් පසු දොර ඉදිරිපස හැඩලේ අදාළ කොටස් සවිකරගෙන දොරෙහි සිදුරට ඇතුල් කොට පසුව ඇතුල් පස හැඩලය මේ ආකාරයෙන් සවිකරගන්න. දැන් ඇන යොදා ස්කෘ ඩ්‍රයිව් එකක් ආධාරයෙන් දොර සවිකරගන්න. මනා නිමාවකින් යුතුව නානකාම්බරයේ දොර සවිවී ඇති බව දැන් ඔබට පෙනේවි. ඇත්තටම ස්විස්ටෙක් ඇලුමිනියම් දොරක් සවි කලායම ඔබේ නානකාම්බරයේ වෙනම වෙනසක් ඇතිවෙනවා. දැනටමත් වෙළඳපලේ වැඩිම ඉල්ලුමක් ඇති. සවිකර ගැනීමට පහසු මනා කල් පැවැත්මෙන් හා උසස් නිමාවකින් යුතු ස්විස්ටෙක් ඇලුමිනියම් දොරක් ඔබේ නානකාම්බරයටත් සවිකර වෙනස වටහාගන්න.